අපි හැමෝම සමා දෙලා මොන තරාතිරමක ගැහැණියෙක් වුණත් ගැහැණිය පිරිමියෙක්ගෙන් හොයන්නේ ආදරේ, අවධානයයි. සමාධි කියන්නේ තමන්ගේ ලෝකයම විශ්ව කියන කසාද මිනිහගේ පාමුල තිබ්බ ගෑණියක්ට. දවසින් දවස විශ්ව ඒ සමාධිගේ හීන ටික මරලා දැම්මේ චිත්‍රයක් පාට කරනවා වගේ හිමින් සැරේ. ඒකේ අවසානයේ සමාධිව තල්ලු කරේ අඳුරුම අඳුරු ලෝකයක් ඇතුළට. ඒ අඳුරු ලෝකේ හංසයා කියන්නේ සමාධි දැක්ක හරි සුන්දර රිදී රේඛාවක්. හොඳ යාළුවෝ දෙන්නෙක්. ඒත් උද්දච්ච තමන්ගේ වැරදි වහගත්ත විශ්ව වගේ පිරිමි කරන්නේ නඩු අහන්න නැතුව ගැහැණුන්ව දඬු කඩේ ගහන එක. සමාධිත් මේ වෙනකොට එහෙම නොකරපු වැරැද්දකට සාහසික දඬුවම් ලබනවා. සමාධි කියන්නේ අපි හැමෝගෙම කතාව. අපි සමාධිගේ ඉදිරි ඉරණම විසඳෙන හැටි හැමෝම බලන් ඉමු.